අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ජපානයේ ශිෂ්‍යත්වය සඳහා කොහොමද අයදුම් කරන්න කියන එක ගැන. සීනියක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් නොවන දිනපතා අලුත් කරන රැකියාව වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රයත් සමග නොමිලේම වූ එක. අද අපි මේ channel එකෙන් අරන් ආවේ ටිකක් වෙනස් වීඩියෝ එකක්. මොකද වෙනදට අපි වැඩිපුර කතා කරන්නේ ජොබ් සම්බන්ධ දේවල්. ඒ දැන් තත්ත්වය ටිකක් වෙනස්. දැන් මාස 2කින් විතර වීඩියෝ එකක් දැම්මේ නැහැ. ඒකට හේතුව තමයි මේ රටේ තියෙන තත්ත්වයත් එක්ක ජොබ්ස් ඇත්තෙම නැහැ වගේ. මම කියන්න කැමති නෑ. ඒත් මේ තත්ත්වයත් එක්ක තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මේ රටින් එළියට යන එක. ඒ හින්දාම තමයි මේ වගේ වීඩියෝ එකක් කරන්න තෝරගත්තේ. ඔයාලට මේකට ඇප්ලයි කරන්න සුසුකම් තියෙනවා නම් අනිවාර්යෙන් try එකක් දෙන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හොඳ මෙන්න මේ විදිහට rajayjobs.com එකට ආවට පස්සේ ඔයාලට මේ ස්කෝලර්ෂිප් එක ගැන සම්පූර්ණ විස්තරය බලා ගන්න පුළුවන්. උඩින්ම දාලා තියෙනවා Japanese scholarships 2022-23 කියලා. ඊළඟට පහලින් scholarships වල වර්ග ටික දාලා තියෙනවා. මේකෙදි ශිෂ්‍යත්ව ලබා දීලා තියෙන්නේ කාණ්ඩ වශයෙන් මුලින්ම A level ඉවර කරපු නාංගි ළමයිලාට, ඊළඟට undergraduate ලාට සහ මාස්ටර් කරන අයට සහ ඊළඟට PhD එක කරන්න බලාපොරොත්තු වෙන අයට වශයෙන් වෙන වෙනම scholarships ලබා දීලා තියෙනවා. එතකොට මේ ශිෂ්‍යත්ව ලබා දීමේ වැඩසටහන සම්පූර්ණයෙන් ක්‍රියාත්මක වෙන්නේ උසස් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යාංශය යටතේ. ඒ වගේම මේකේ අවසාන දිනේ දැනට තියෙන්නේ 6/3 වෙනිදාට සමහර විට දීර්ඝ වෙන්න පුළුවන්. එහෙම වුණොත් මම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක පින් කරලා හරි තියන්නම්. හරි ඊළඟට මෙතනදී දාලා තියෙනවා අපි කලින් කතා කරපු ස්කෝලර්ෂිප්ස් කැටගරි වලට අවශ්‍ය වෙන සුසුකම් සහ ඒ ගැන සම්පූර්ණ විස්තරය මෙතන මේ බටන් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේදී මුලින්ම කතා කරන්නම් A level ඉවර කරපු අයට අවශ්‍ය වෙන මූලික සුසුකම් සහ අනිකුත් විස්තර ටික. මේකට අවශ්‍ය වෙන සම්පූර්ණ විස්තර පත්‍රයක් මේ විදිහට උසස් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යාංශයෙන් නිකුත් කරලා තියෙනවා. ජපාන් රජය විසින් 2023 වර්ෂය සඳහා වන බඳවා ගැනීම සඳහා තමයි මේ ශිෂ්‍යත්වය ප්‍රදානය කරන්නේ. ඊළඟට පහලින් දක්වලා තියෙනවා මේකට අවශ්‍ය වෙන මූලික සුසුකම් ටික. එතකොට පළවෙනි සුසුකම තමයි ඔයා ශ්‍රී ලාංකික පුරවැසියෙකු වීම. ඊළඟට දෙවෙනි එක තමයි ඔයාගේ උපන්දිනය 1998 අප්‍රේල් 2 වෙනිදා හරි ඊට පස්සේ හරි වෙන්න ඕන. ඊළඟ සුසුකම වෙන්නේ ඔයා ගණිතාංශයෙන් උසස් පෙළ සඳහා පෙනී ඉඳලා S සාමාර්ථ 3ක්වත් ලබාගෙන තියෙන්න ඕනේ. ඊළඟට මූලික ජපන් භාෂා දැනුම තියෙන්න ඕනේ. දැන් මෙතනදී ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. සාමාන්‍ය කෙනෙක්ට මූලික ජපන් භාෂා දැනුම නැති වෙන්න පුළුවන්. හැබැයි මේක ඔයා ඇප්ලයි කරලා ඉවර වෙලා දැන් හෙට විභාගයෙන් නැහැනේ. එතකොට ඔයාට යම් කාලයක් තියෙනවා මාසයක්, මාස දෙකක්, මාස 3ක් වෙන්නත් පුළුවන්. ඒතර ඒ කාලය තුල YouTube එකෙන් හරි කොහොම හරි මේ මූලික දේවල් ටික අල්ලගන්න පුළුවන් වුණොත් දැන් මේකට එක්සෑම් එකක් තියෙනවා. එතකොට ඒ එක්සෑම් එකේ පාස් පේපර් බලන්න පුළුවන්. මම පාස් පේපර් ටික දාලා තියන්නම්. ඔයාලට ඒ ටික බලලා බේසික් ජපාන් භාෂා දැනුම හදාගන්න පුළුවන්. ඊළඟට ඉංග්‍රීසි භාෂා දැනුම ඔයාලට තියෙන්න ඕන. හරි ඊළඟ එක තමයි ඔයා ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාලයක පාඨමාලාවක් හදාරමින් හරි අභ්‍යන්තර ශිෂ්‍යයෙක් වශයෙන් ලියාපදිංචි වෙලා ඉන්නවා නම් ඔයාට මේ සඳහා අයදුම්පත් යොමු කිරීමේ හැකියාවක් නැහැ. හරි ඊළඟට මේකෙදි දක්වලා තියෙනවා ඔයාට අධ්‍යයනය කරන්න පුළුවන් ශේෂ්ත්‍ර ටික. මුලින්ම තියෙනවා මෙකැනිකල් ඉන්ජිනියරිං, ඊළඟට ඉලෙක්ට්‍රිකල් ඇන්ඩ් ඉලෙක්ට්‍රොනික් ඉන්ජිනියරිං, ඊළඟට ඉන්ෆෝමේෂන් කමියුනිකේෂන් ඇන්ඩ් නෙට්වර්ක් ඉන්ජිනියරිං, ඊළඟට මෙටීරියල් ඉන්ජිනියරිං, ඊළඟට ආකිටෙක්චර්, ඊළඟට සිවිල් ඉන්ජිනියරිං, ඊළඟට මැරීන් ඉන්ජිනියරිං, ඊළඟට අදර් ෆීල්ඩ්ස් කියලා තියෙනවා. අදර් ෆීල්ඩ්ස් එකේ නම් ඔයා වැටෙන යුනිවර්සිටි එකත් එක්ක තමයි ඒ ටික තීරණය වෙන්නේ. ඊළඟට අදර් කන්ඩිෂන්ස් කියලා තියෙනවා. මුලින්ම කියලා තියෙන්නේ ඔයාලට පළවෙනි අවුරුද්ද ජපන් භාෂාව ඉගෙන ගන්න වෙනවා කියලා ඒ යුනිවර්සිටි එකේදී. ඊළඟට දාලා තියෙන්නේ ඔයා මේකට සුසුකම් නොලබන්න හේතු ටික ඔයාලා ඒක බලා ගන්න. නැත්නම් මේ වීඩියෝ ගොඩක් දික් වෙනවා. මේ කොටසින් දක්වලා තියෙන්නේ මේ ශිෂ්‍යත්වයෙන් ලැබෙන ප්‍රතිලාභ ටික. මේක දාලා තියෙන විදිහට yen 1,70,000ක් විතර මාසයකට හම්බ වෙනවා. එතකොට ඒ කියන්නේ ලංකාවේ මුදලින් ලක්ෂ 3ක් වගේ ගාණක්. ඊට අමතරව කැම්පස් එකේ තියෙන ප්‍රදේශය අනුව තවත් yen 2,000ක 3,000ක විතර අමතර දීවනාවක් වාට ගෙවනවා. ඊට අමතර වශයෙන් ඉකොනොමි ක්ලාස් එයාර් ටිකට්ස් හම්බ වෙනවා. ඒ වගේම එක්සෑම් ෆීස් සහ ටියුෂන් ෆීස් අමතර වශයෙන් මේ ශිෂ්‍යත්වය සඳහා ඇතුළත් වෙනවා.
හරි ඊළඟට දාලා තිනවා මේ ශිෂ්‍යත්වයට යටතේ ඔයා ජපානයට එනවා නම් ඔයාගේ අතේ අමතරමින් US ඩොලර් 2000කවත් මුදලක් තියෙන්න ඕන ශනික අවශ්‍යතා සඳහා භාවිතා කරන්න. මේ විදිහේ ඩොලර් රේට් එක 350යි වගේ කියලා දැම්මොත් ඩොලර් 2000ක් කියන්නේ ලක්ෂ 7ක් විතර වෙනවා. හැබැයි මේකෙදි මාසික ගාණම ලක්ෂ 3ක් විතර හම්බ වෙන හින්දා මේක ලක්ෂ 7ට බැංක් ලෝන් එකක් හරි දැම්මත් මාසික ගාණෙන් ඒක සෙටල් කරගන්න පුළුවන් වෙයි. හරි ඊළඟ කියන්නේ ඔයාලට මේ ශිෂ්‍යත්වය ලැබිලා ඔයා දීර්ඝකාලීනව යුනිවර්සිටි එකත් එක්ක සම්බන්ධ වෙන්නේ නැත්නම් හරි නිවාඩුව පිට ඉන්නවා නම් හරි ඔයාට මේ මුදල් ගෙවීම සිදු කරන්නේ නැහැ කියලා ස්පෙෂල් නෝටිස් එකක් දාලා තියෙන්නේ. මේ ශිෂ්‍යත්වය ලැබුණාට පස්සේ උසස් අධ්‍යාපන අමාත්‍යාංශයත් එක්ක තියෙන සම්බන්ධයත් එක්ක තියෙන දේවල් ටිකක් මේ ටික මම වෙබ්සයිට් එකේ දාලා තියන්නම්. ඔයාලා එතනින් කියව ගන්න මේක. ඒ වගේම මේ සඳහා ආයුධ පත්‍රය යොමු කරද්දී ඔන්ලයින් විතරයි ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ අවසාන දිනේ දැනට තියෙන්නේ ජූනි 3 වෙනිදා. සමහර විට මේක දීර්ඝ වෙන්න පුළුවන්. එහෙම වුණොත් මම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් පින් කරලා දාන්නම්. හරි ඊළඟට දාලා තිනවා ඒක ආයුධ කරුවෙක් ඒක ඇප්ලිකේෂන් එකක් බැගින් පමණයි වන්න ඕන. ඊට වඩා ඇප්ලිකේෂන් සබ්මිට් කරන්න බෑ කියලා. හරි ඊළඟට පහලින් මේ තෝරා ගැනීම පටිපාටිය දක්වලා තියෙනවා. ඒ සඳහා ඔයා ගණිතය, භෞතික විද්‍යාව, රසායන විද්‍යාව, ඉංග්‍රීසි සහ ජපන් භාෂා කියන විභාග ටික ලියලා ඒකෙන් සමත් වෙන්න ඕන. ඊළඟට පහතින් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා මේ ශිෂ්‍යත්වය ලබා දීමේ අවසාන තීරණය ජපාන් රජය සහ ඒ අදාළ ආයතනය සතු වෙනවා කියලා. හරි ඊළඟට තියෙන්නේ වැඩි විස්තර සඳහා උසස් අධ්‍යාපනයේ වෙබ්සයිට් එකට යන්න කියලා. ඒක ටිකක් විස්තර ටික නම් හොයාගන්න අමාරු වෙයි. ඒ හින්දා මම රාජ්‍ය ජොබ්ස් එකට ඒකේ සම්පූර්ණ විස්තර ටික දැම්මා. ඔයාලා ඒකෙන් ගිහින් ගන්න. මේකෙදි මේ විස්තර ටික තමයි A level ඉවර කරපු අයට තියෙන්නේ. ඊළඟට තව තුනක් තියෙනවා undergraduate සහ master කරන අයටයි PhD කරන අයටයි. ඒ තුනේ විස්තර ටිකත් මේ වගේම තමයි පොඩි වෙනස්කම් ටිකක් තියෙන්නේ. මම ආයෙත් ඒ ටිකත් කියවන එකේ කිසිම තේරුමක් නැහැ. ඔයාලට අවශ්‍යයි ඉන්නවා නම් වෙබ්සයිට් එකට ගිහින් ඒක ගන්න. හරි ඊළඟට මෙතන ඔන්ලයින් ඇප්ලයි කරන ලින්ක් එක දාලා තියෙනවා. මෙතනින් ගිහිල්ලා ඔයාලට account එකක් නැත්නම් අලුතෙන් account එකක් හදාගන්න. ඔයාගේ විස්තර ටික දාලා ඇප්ලයි කරන්න පුළුවන්. ඇප්ලයි කරද්දී මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට වීඩියෝ එකක් ඕන නම් ඇප්ලයි කරන විදිහ කමෙන්ට් එකක් දාන්න. මම ඒකට වීඩියෝ එකක් දාන්නම්. ඊළඟට කලින් අවුරුද්දේ qualifying exam එකට ආපු pass papers ටික දාලා තියෙනවා. ඔයාලට මේක මෙතනින් download කරගන්න පුළුවන්. ඔයාලට ගැටලුවක් වුණොත් ගැටලුවක් වෙන්නේ අනිවාර්යෙන් ජපාන් භාෂාව තමයි. ඒක මේ දවස් ටිකේ පුළුවන් තරම් try කරලා ගොඩ දාගන්න බලන්න. ජපාන් භාෂාව සිංහලෙන් මුල ඉඳන් කරන channel ටිකක් තිබ්බා. ඒ වගේ lesson ටික මුල ඉඳන් බලන්න. එතකොට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන එකක් නැති වෙයි. හරි අනිත් එක තමයි අපේ WhatsApp group එක තියෙනවා. අව job ගැන සම්බන්ධ දේවල් කතා කරන. අන්න ඒකට ඔයාලට මෙතනින් join වෙන්න පුළුවන් මෙතන WhatsApp button එකෙන්. අනිත් එක තමයි මේ දවස්වල ගොඩක් වටිනවා power cut schedule එක. ඒක මේ site එකට ගියොත් ඔයාලට ගන්න පුළුවන්. මේකෙදි හැමදාම update වෙනවා. ඊට අමතරව එදිනදා වැදගත් වෙන රජයේ නිල නිවේදන මේ site එකෙන් ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.